Hello guys, welcome back SL Robotica YouTube channel. මගේ channel එකේ කලින් හිටපු සහ අලුතෙන් මගේ වීඩියෝ බලන ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ අලුත්ම වීඩියෝ එකට. අපි කලින් වීඩියෝ එකෙන් කතා කරා කොහොමද ඔයාගේ ෆෝන් එකෙන් direct film එකක් download කරගන්නේ කියලා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ uTorrent link එකක් පාවිච්චි කරලා මේ uTorrent app එක හරහා film එකක් ලේසියෙන්ම download කරගන්නේ කොහොමද කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. මුලින්ම ඔයා කරන්න ඕන ඔයාගේ ෆෝන් එකේ තියෙන Play Store එක හරි App Store එක හරි App Gallery එකට හරි ගිහිල්ලා torrent කියලා search කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට uTorrent කියන app එක download කරගන්න. මම දැනටත් ඒක download කරලා තියෙන්නේ. මම ඒක open කරගන්නම්. මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. app එක මුලින්ම open කරද්දී location permission සහ storage permission ඉල්ලාවි. එතෙන්දී storage permission allow කරන්න, location permission නම් allow කරන්න අනිවාර්ය නැහැ. ඔයා ඒක deny කරන්න. මෙතන මම settings වලින් ඔයාලට පෙන්නන්නම්. මෙතන අපිට කැමති විදිහට download speed එක හදා ගන්න පුළුවන්. limit කරන්න පුළුවන්. මම max දාලා තියෙන්නේ. ඉතින් මේක ඔයාගේ ෆෝන් එකෙත් max දාගන්න. එතකොට download speed එක ගොඩක් වැඩි. හරි, ඊළඟට ඔයා කරන්න ඕන web browser එකට ගිහිල්ලා ඔයාට download කරගන්න ඕන film එකේ torrent file එක download කරගන්න එක. මම extraction film එක download කරලා පෙන්නන්නම්. ඔයා මෙතන extraction torrent link කියලා search කරන්න. ඉතින් මේ විදිහට ඔයාට ඕන කරන film එකේ නම search කරන්න torrent link කියන එකත් එක්ක. ඊට පස්සේ මෙන්න මේ විදිහට torrent link එනවා ගොඩක්. ඉතින් මේකෙන් ඔයා කැමති link එකක් පාවිච්චි කරන්න පුළුවන්. මම මේ උඩම link එක touch කරන්න. ඉතින් මෙතන පෙන්නනවා අපිට extraction film එක සහ download කරන්න තියෙන quality. මම මේ 720p එක touch කරන්න. මෙන්න මේ විදිහට torrent file එක එනවා. අපි ඒක download කරගමු. හරි, download කරලා ඉවරයි. දැන් මේ download කරපු torrent file එක open කරගන්න. මේක open කරද්දී අහනවා අපෙන් open කරන්න ඕන app එක මොකක්ද කියලා. ඔයා මේ uTorrent කියන එක touch කරන්න. ඉතින් ඔයාලට පේනවා automatically extraction film එක download වෙන විදිය මෙන්න මෙතන. ඉතින් මේ විදිහට ලේසියෙන්ම අපිට ඕනම ෆිල්ම් එකක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. අපිට මේකේ මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් වෙන ෆයිල් ටික පෙන්නනවා. ඔයාට ඕන නම් මේක පෝස්ට් කරලා වෙන වෙලාවක ඩවුන්ලෝඩ් වෙන්නත් දාන්න පුළුවන්. ෆිල්ම්ස් විතරක් නෙමෙයි, මේ විදිහට ඔයාට torrent link පාවිච්චි කරලා ගේම් ඩවුන්ලෝඩ් කරන්නත් පුළුවන්. ගොඩක් වෙලාවට PC ගේම් තමයි මෙහෙම ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. PC ගේම් එක සාමාන්‍යයෙන් GB 3ක් 2ක් වගේ ගානක එකක් නම් ෆෝන් එකෙන් ඩවුන්ලෝඩ් කරලා අවුලක් නැහැ. ඊට වැඩි GB ගණන් වල ඒවා නම් ඔයා ඩවුන්ලෝඩ් කරන්න යන්න එපා. මොකද ෆෝන් එක ඕවර් හීට් වෙන්න පුළුවන්. ඒකෙන් ඔයාගේ බැටරි එකට අවුල් යන්න පුළුවන්. ඉතින් guys, අද වීඩියෝ එක ගැන ඔයාලා මොකද හිතන්නේ? ඒ හැම දෙයක්ම පල්ලෙහා comment section එකෙන් comment කරන්න. ඒ වගේම like කරන්න, share කරන්න, comment කරන්න. ඔයා තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා තියාගන්න. ඔයාලට ඕන කරන්නේ මොන වගේ tech videos ද කියලාත් අනිවාර්යයෙන්ම comment එකක් දාන්න. මේ වගේම tech video එකකින් ඉක්මනටම හම්බ වෙමු. ගිහිල්ලා එන්න. සුබ දවසක්.